ඔන්න මං ඉන්නේ තිස්ස පන්සලේ හරිද? මේ මේකේ අර කතාවක් තියෙනවනේ මේ මෙන්න මෙතන තියෙන මේ කොහොඹ ගහේ මේ කොළ තිත්ත නැහැයි කියලා. අපි බලමු ඇත්තද කියලා. අපි අහුල ගත්තා හොඳේ බිම තිබිලා. දැන් මම කෑ කන්න පුළුවන්. නිකන් කොළයක් වගේ. මෙන්න කොහොඹ කොළේ ගාගන්න තිත්ත නෑ පොඩ්ඩක්. මං දැන් කොහොඹ කොළයක් කොහොඹ කොළයක් හොරක් කනවා වගේ. ඇත්තටම තිත්ත නෑ. මොකද්ද ඒකට හේතුව? ආක්කි දෙනවා ඉති පිටින් මට කන්න. දෙන්න. මේ ඔව් කිත්තක්ම දෙන්න මීහරක් ඉල්ලනවා කන්න. කන්න කන්න පුතේ කන්න. මොලේ හැදෙනවා. දන්නේ නෑ ඇයිද කියලා. හරිද? මොකද්ද ඔයාලා හිතන්නේ මොකද්ද හේතුව? මොකද්ද හේතුව?